ඔබතුමාට අද දවසට සමු දැන් කැස්ට්‍රෝ මැරෙන ගමන් ආවේ කියන්නේ නෑ, දෙකින් දෙක කියන්න නේ. කැස්ට්‍රෝ මැරෙන එක නේ. කවද්ද? 2016 මාර්තු 24 කලින් ෆිදෙල් කැස්ට්‍රෝ මිය යනවා. ලංකාවේ අපි එහෙම අනාවැකි දෙකක් කිව්වා සමීර, කෙටියෙන් ඒක කියලා මම නවත්තන්න විනාඩියක් දෙන්න. හරි. හමුදා ක්ෂේත්‍රයේ ඉඳලා ලංකාවේ දේශපාලන සම්බන්ධ වෙච්ච 2010 පොදු අපේක්ෂක හැටියට ඉදිරිපත් වෙච්ච ලංකාවේ දේශපාලඥතුමාගේ පක්ෂය මේ අවුරුද්ද මැදදී බිඳ, ඒ කියන්නේ ලොකු පරාජයකට ලක් වෙනවා, බිඳ වැටෙනවා කියලා මම මාර්තු 25 ලංකාවේ මාධ්‍ය ආයතනයක ලංකාවේ රජයේ රූපවාහිනී නාලිකාව කිව්වා. ඒ වගේම මං කිව්වා සමීර 2017 ජනවාරි 24 කලින් මේ හිටපු හමුදා ප්‍රධානියා රට හැර යනවා. වගකීමෙන් කියනවා. මේ හිටපු හමුදා ප්‍රධානියා 2010 පොදු අපේක්ෂක හැටියට ඉදිරිපත් වුණු මේ දේශපාලඥතුමාට දැන්ට ගත කරන රාහුගේ දසාවත් එක්ක 2017 ජනවාරි 24 කලින් ස්ථිරවම රට හැර යනවා. මේක අනාවැකියක්. දැන් සමහරු චැලෙන්ජ් කරනවානේ මේ නම් ගම් එක කියලා. නම් ගම් කියන එක මාධ්‍ය සදාචාරයට විරුද්ධ නිසා නම කියන්නේ නැහැ. අපි මේ කියන්නේ කවුරු ගැනද කියලා තේරුම් ගන්න පුළුවන් මේක අහන අයට. ඔව්.